ගොඩක් අය YouTube කරන්න ගත්තට තමන් කළ යුත්තේ මොකද්ද? ඊළඟට කළ යුත්තේ මොකද්ද? මේ වෙලාවේ මම මොනවද කරන්න ඕන? මගේ තැන කොයි වගේ තැනකද කියලා හරි තීරණයක් ගන්න බැරුව ඉන්නවා. ඉතින් මම මේ කියලා දෙන දේෙන් මම මේ කරපු දේ අනුව මම හිතනවා ඔයගොල්ලන්ට පුළුවන් වෙයි කියලා මේ වැරදි හදාගෙන තමන්ගේම ක්‍රමයක් හදාගෙන එහෙම නැත්නම් මේ ක්‍රමයට ගියත් මට මං හිතනවා ඔයගේ channel එක යම් තත්යකට ගේන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අනිවාර්යෙන් skip නොකර බලන්න මේක ගොඩක් වැදගත් වේවි. ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය ලංකාවේ මේ වෙනකොට grow වුණ channel. ඉතින් මගේ කතාව පටන් ගත්තොත් එහෙම මම කලින්ම මුලින්ම දැක්කේ SLGeek YouTube channel එක කරන පාසින්දුගේ වීඩියෝ එකක්. ඉතින් එයාට මම කෝල් කරපු වෙලාවකත් ඒ ගැන මම කිව්වා මෙන්න මේ වීඩියෝ එක දැක්ක කියලා. එයාගේ මම හිතන webcam එකෙන් වීඩියෝ එක කරේ. ඉතින් මේ වීඩියෝ එකත් එක්ක මම කල්පනා කරා මේ වෙනකොට මමත් channel එකක් කරනවා. ඒ කියන්නේ ඒ කාලේ මම කරා YouTube channel එකක්. ඉතින් මටත් බැරි මොකද මේ වගේ මූණ පෙන්නලා මේ විදිහට ඉස්සරහට ඇවිල්ලා කතා කරන්න. ඉතින් මේ විදිහට වීඩියෝ බලාගෙන යනකොට චනුස් බ්‍රෝගෙත් වීඩියෝ එකක් දැක්ක. ඒක ස්මාර්ට්ෆෝන් දෙකක ෆේක් එක සහ ඔරිජිනල් එක මොකක් හරි වීඩියෝ එකක් තිබුණේ. ඉතින් මම පස්සෙක වීඩියෝ එක බලලා කල්පනා කරේ මටත් පුළුවන් කියලා. ඉතින් ඒ සිතුවිල්ලත් එක්ක මම හිතුව දේ තමයි මගේ හිතට ආපු දේ තමයි මගේ ළඟ මයික් එකක් නැහැ, කැමරා එකක් නැහැ, ලයිටින් වගේ දේවල් ගොඩක් අඩුපාඩු තියෙනවා. ඉතින් මම කල්පනා කරා මම මේ දේවල් අරගෙනම පටන් ගන්නවා. එතකොට මම හිතනවා මේයාට වඩා ටිකක් මේ මට්ටමට එහෙම නැත්නම් එයාට වඩා ඉස්සරහට යන්න පුළුවන්. මේ වගේ grow වේවි. මෙන්න මේ වගේ දේවල් තමයි මට හිතුනේ. මං හිතන්නේ ඒක තමයි මං කරපු ලොකුම මෝඩකම. අවුරුදු දෙකක් මේ දේවල් අරගන්න බැරුව බලාගෙන හිටියා. අවුරුදු දෙකක් තිස්සේ මේ දේවල් ලබා ගන්න තමයි මං try කරේ. ස්මාර්ට් ෆෝන් එකක් තිබුණේ ඒ වෙලාවේ මං කල්පනා කරා මීටත් වඩා ස්මාර්ට් ෆෝන් එකකට යන්න ඕන. එහෙම නැත්නම් කැමරා එකක් ගන්න ඕන. මයික්‍රොෆෝන් එකක් විතර BM800 මයික්‍රොෆෝන් එක ගත්තේ. ඊට පස්සේ මම ස්ටෑන්ඩ් දෙකක් ගත්තා ෆෝන් එකට සහ මයික්‍රොෆෝන් එකට. මොකද BM800 කියන එක මට අතේ තියන් කතා කරන්න බැරි නිසා. ඒක කොලයකටවත් සම්බන්ධ කරන්න බෑ. ටිකක් ලොකුයි ඕගොල්ලෝ දැකලා ඇති. ඉතින් මේ ස්මාර්ට් ෆෝන් එකත් මං ටිකක් J8 වගේ ස්මාර්ට් ෆෝන් එකකට මාරුණා තියෙන ෆෝන් එකකින්. ඉතින් මෙහෙම අරගෙන ඉන්න DSLR කැමරා එකක් ගත්තොත් හොඳයි කියලාත් හිතුණා. ඒකට try කරා. හරි ගියේ නෑ. සල්ලිත් අපතේ ගියා. මම අර සමහර fake site තියෙනවනේ මෙන්න මේ වගේ යස් කරපුවා මේ වගේ අඩුවට තියෙන කියලා. ඉතින් එහෙම එකට අහු වෙලා මගේ සල්ලි ටිකකුත් නැති වුණා. ෆෝන් එකේ සල්ලි හැමම නැති වුණා. ඉතින් ඒ වගේ දේවල් තුනා මේ කලබලේ සහ වැරදි තීරණ ගැනීම නිසා මේ වගේ දේවල් එන්නේ. ඉතින් මම කොහොම හරි අවුරුදු දෙකකට පස්සේ වීඩියෝ එකක් දැම්මා. අප්ලෝඩ් කරා. අප්ලෝඩ් කරන් පස්සේ මම දන්නේ නැහැ ටයිටල් එකක් හරියට කොහොමද, ටැග් ඩිස්ක්‍රිප්ෂන් මේ මුකුත් දන්නේ නැහැ. වීඩියෝ එකක් අප්ලෝඩ් කරා එඩිට් කරගන්නත් බෑ හරියට. මම හිතන්නේ කහපාට ගතිය ගොඩක්ම වැඩි වීඩියෝ එක. දැන් ගුණත් ඔයගොල්ලෝ සමහරවිට වීඩියෝස් වල බලා ගන්න ලැබෙනවා. ඉතින් මොනිටරේ හින්දා මට හරියට අඳුර ගන්න බෑ. ඉතින් ඒ දවස්වල මම හිතනවා අර කන්ට්‍රාස්ට් එක ටිකක් වැඩි කරා. මම හිතන්නේ අන්න එහෙම තමයි මිනිස්සු බලනවා ඇත්ති කියලා. ඒ වගේ මතවලත් ඉඳලා මම වීඩියෝ එක හදලා අප්ලෝඩ් කරා. views නැහැ, subscribe නැහැ, කමෙන්ට් නෑ, ලයික් එකක් නෑ, කවුරුවත් ෂෙයා කරන්නේ නෑ, කිසිම දෙයක් නෑ. ඉතින් මම මෙහෙම ඉන්නකොට කල්පනා කරා මේක හරියන්නේ නෑ. මීට වඩා ෂෝට් කට් තියෙන්න ඕන. මොකද ඇප් එකක් ගත්තත් ඒකට ගේම් එකක් ගත්තා මොකක් හරි ක්‍රමයකින් ඒක අපිට ලෙවල් අප් කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් නිසා මම හිතුවා YouTube එකෙත් එහෙම මුකුත් ඇති කියලා. මම හොයලා බලනකොට ওই සබ් ක්‍රමේ මම ඒකට දැනගෙන හිටියෙත් නෑ. ඒ වගේම මම පස්සේදී ආරංචි වුණා. නමුත් මම හිතුවා මේක තේරුමක් නෑ කියලා. මම බ්‍රෑන්ඩ් එකක් හදනවා නම් ඒක මම හරි විදියට කරන්න ඕන කියලා තමයි මට ඒ වෙලාවේ හිතුනේ. ඊට පස්සේ මම මේ grow වුණ channel එකකට ගිහිල්ලා චෙක් කරා මේගොල්ලොන්ගේ සබස්ක්‍රයිබ් 1000 කීයේදීද ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ 5000 10000 ලක්ෂයට යනකම් මෙහෙම මම චෙක් කරලා බැලුවා වීඩියෝ කීයක වගේ පරතරයක් තියෙනවද කියලා. ඉතින් මම මෙහෙම බලලා කල්පනා කරා දැන් හැම channel එකේම ගත්තොත් වීඩියෝ වල ප්‍රමාණය අනුව තමයි මේ දේවල් ඔක්කොම තියෙන්නේ කියලා මට තේරුණා. ඒ වගේම වීඩියෝ එකේ quality එකත් හොඳයි. කියන්නේ production quality එකට වඩා ඒ වීඩියෝ එකේ හරය ගොඩක්ම හොඳට තිබුණා. ඒ කියන්නේ කියලා දෙන දේ සාමාන්‍ය සරල කරලා කියලා දෙන විදියක් තමයි මට තේරුනේ. සරලව ඕන කෙනෙක්ට තේරෙන විදියකට කරන් පස්සේ තමයි ගොඩක් සාර්ථක කියලා මට තේරුණා. මොකද එක ලෙවල් එකකින් උඩකට නෙමෙයි පහළම ඉඳන් උඩට යන විදිහට තමයි එහෙම හදලා තිබුණේ ගොඩක් වීඩියෝස් ගොඩක් අය. ඊට පස්සේ මෙහෙම කරගෙන යනකොට සමහර channel මම නැවත චෙක් කරා. එතකොට මට තේරුණ දෙයක් තමයි සමහර channel වල මේක වෙනස් වෙනවා කියලා. තව කෙනෙක් මේක කොපි කරන්න ගියොත් ඒ කොපි කරන කෙනාගේ අපි අර හිතන ටාගට් එකට යන්න බෑ. හැබැයි කොපි නොකර කරොත් තමන්ගේ විදිහට කරොත් වෙනසකට ඒ කියන්නේ මම වගේ එක්කෙනා නම් ඉන්නේ එයාට තමයි ගොඩක් අය කැමති. ඒ වගේ තවත් කොපියක් තිබුණොත් ඒකට යන්නේ. ඒ වගේ දෙයක් තමයි මට දැනුනේ. ඊට පස්සේ මම අර දේ බලාගෙන වීඩියෝස් ප්‍රමාණය මම හිතුවා මෙන්න මේ ගානක් අප්ලෝඩ් වෙනවා කියලා මම එක දිගට වීඩියෝස් දැම්මා. ඉතින් මට මෙහි වීඩියෝස් දාගෙන යනකොට තේරුණා ළඟ තමයි වීඩියෝස් දාන්න ඕන කියලා මුලදී. මොකද කවුරුවත් අපිව අඳුරන්නේ නැහනේ. මම කිසිම channel එකක් කරලා නැතුව එකපාරට අලුතෙන් එනකොට කවුරුවත් දන්නේ නැහැ. නමුත් මේ channel එකට එනකොට ඕගොල්ලෝ දන්නෝනේ මම කියලා.
ඒක නිසා ගොඩක් අය එකතු වෙනවා. එහෙම නැතුව channel එකක් කරන්න ගත්තට කවුරුවත් දන්නේ නැහැ ඔයා කවුද, ඔයා කොහොමද කියලා දෙන්නේ, ඔයා කියන දේ තේරෙනවද, ඇත්තද කියන්නේ කිසි කෙනෙක් දන්නේ නැහැ, වැඩකුත් නැහැ. ඒ නිසා අනිවාර්යෙන් මුලදී ඔයා කරන්න ඕනේ එක ළඟ වීඩියෝස් දාන්න. views ටික ටික වැඩි වෙනවා. හැබැයි subscribe ලොකුවට වැඩි වෙන්නේ නැහැ. views වැඩි වෙලා අවසානයේදී subscribe එක දෙක එන්න ගත්තා. ඒ කියන්නේ වීඩියෝ ප්‍රමාණය වැඩි නිසා views ප්‍රමාණය වැඩි වෙනවා. එක එක ආවත් views ප්‍රමාණයක් තියෙනවනේ. ඊට පස්සේ views ටික ටිකක් වැඩි වෙනකොට subscribe එකතු වෙන්න ගන්න. මොකද පරණ වීඩියෝ වලට අමතරව අලුත් වීඩියෝ එකක් වෙනකොට අර නිතර බලන කෙනා කොහොමවත් බලනවා. එහෙම වීඩියෝස් දානකොට මම කල්පනා කරා title thumbnail description වගේ දේවල් හරියට දෙන්න ඕන කියලා. මොකද කවුරුවත් අපිව අඳුරන්නේ නැහැ. ඒක නිසා මම මේ දේවල් හරියට දුන්නා. හරියට කියන්නේ Tamanට තේරෙන විදිහට තමයි ඒක කරන්න ඕන. හරියටම ඉගෙනගෙන කිසිම දෙයක් කරන්න අමාරුයි. ඒක දෙයක් කරගෙන යනකොට තමයි ඒක වෙනස් වෙන්නේ. දවසක ඔයා වෙනස් වෙලා ඒක හරියට හදාගනි. කිසිම දෙයක් මම දන්නේ නැතුව ටැග් දීලා එහෙම කරගෙන ගියා. ඊට පස්සේ ටික කාලයක් යනකොට මාස කිහිපයකට පස්සේ එක පාරට එක වීඩියෝ එකකින් views වැඩි වෙන්න ගත්තා. ඉතින් YouTube එකේ analytics ගියාන් පස්සේ පෙන්නලා තිබුණා මෙන්න මේ keyword එකෙන් තමයි ඔයාට වැඩිම views ප්‍රමාණයක් ඇවිල්ලා තියෙන්නේ. ගොඩක් අය වගේ channel එකට ඇදිලා තියෙන මෙන්න මේ keyword එක නිසා කියලා. ඉතින් මම කල්පනා කරා මම එදා හරියට keyword, ඒ කියන්නේ මට පුළුවන් විදිහට search කළා මම keyword දුන්නා. අන්නේ keyword නිසා තමයි search උනේ කියලා. ඊට පස්සේ මම කල්පනා කරා tag අනිවාර්යෙන් හොඳටම තියෙන්න ඕනේ. ඒක නිසා මම හොඳට tag ටික හොයලා බලලා දැම්මා. ඒ කියන්නේ ගොඩක් වෙලාවට හොයලා බලන විදිහට මම SEO ගැන videos කරලා තිය පහ description එකේ ඕගොල්ලෝ ගන්න. අන්නේ විදිහට මම හොයලා බලලා තමයි keyword දාන්න ගත්තේ. එහෙම නැත්නම් tag දෙන්න ගත්තේ. keyword එකක් අරගෙන tag section එකට box එකට දැම්මොත් තමයි ඒක tag එකක් විදිහට ගන්නෙ. ඉතින් එහෙම දාලා ඉවරලා මම videos කරගෙන යනකොට ටික ටික මට තේරුණා ගොඩක් views වැඩි වෙන්න ගන්නවා කියලා. හැබැයි මේ views වැඩි වුණ වීඩියෝ එක කවදාවත් මම දැකපු channel වල views තිබුණේ නැහැ මේ වීඩියෝ එකට. මම කරන්න වීඩියෝ එකක් නැති නිසා මේ වීඩියෝ එක කරා. හැබැයි මගේ ක්‍රමයට කරේ. ඒක කරා ඒ වගේම හරි ගියා. ඒ වගේම මම thumbnail එක ගැලපෙන විදිහට දැම්මා. thumbnail එකේ තියෙන ඒකමයි වීඩියෝ එකට ගියාමත් වෙනසක් නැහැ. මොකද බොරු කරලා එහෙම ඇතුළට ගන්න දෙයක් නෙවෙයි. title එකෙත් ඒ විදිහටම තමයි තිබුණේ. ඉතින් මම එහෙම කරගෙන යනකොට මගේ channel එක ඉහළට ගේන්නේ මේ වීඩියෝ එක ගොඩක්ම බලපෑවා. මං හිතන්නේ අදටත් මට ඒ වීඩියෝ එක මතකයි. මට එහෙම thumbnail මුකුත් තියාගෙන නැහැ. මට මතකයි තිබුණොත් මං අනිවාර්යෙන් screen එක දාන්න. ඉතින් ඒ වීඩියෝ එක නිසා මම ගොඩක්ම channel එක ඉහළට ගත්තා. එතනින් පස්සේ මට තේරුණා හරි දැන් වීඩියෝ දාන එක අනිවාර්යෙන් කරන්න ඕන කියලා. ළඟ ඒත් මම මේ වීඩියෝ එක views බලාගෙන හිටියේ නැහැ. videos දාගෙන ගියා. නමුත් අනිත් videos වලට views අඩුයි. ඒක මම හිතාගත්තේ නැහැ. මට ඕන videos දාගෙන යන්න. ඔයා subscribe views ගැන කිසිම දෙයක් හිතන්න එපා. ඔයා හරියට දේවල් කරලා තියෙන්නේ. title එක thumbnail එක description හරියට දීලා තියන්න. views ගැන හිතන්න එපා. අනිවාර්යෙන් කොයි වෙලාවක හරි ඔයාලට views වැඩි වෙන්න ගන්න. ඉතින් මෙහෙම කරගෙන යනකොට තමයි මට තේරුනේ විශ්වාසයක් ඇති වුණා මේක වර්ධින විදියක් නැහැ. ඉතින් අර මම කලින් channel වල check කරනකොට වීඩියෝ ප්‍රමාණයෙන් මම තීරණය කරගත්තා මෙහෙම දෙයක් වෙනවා කියලා. ඒක ඇත්ත වුණා. මම ඒක කරගෙන යනකොට අර වීඩියෝ වලින් එහෙම එන views වැඩි වෙනකොට සමහර වීඩියෝස් හොඳට views එනෝනේ. ඒ වයින් තමයි සමහරලාට ගමන ඉක්මන් වෙනවද පරක් වෙනවද කියලා තේරෙන්නේ. ඒ වගේම ඔයගොල්ලෝ දවස ගානේ වීඩියෝ අප්ලෝඩ් කරොත් ඔයාට මාස කිහිපයකින් අර ගොඩක් කල් ගිහිල්ලා ගන්න තිබිච්ච දේ ළඟදිම ගන්න පුළුවන්. ඉක්මනටම ගන්න පුළුවන්. ඉතින් ඒක තේරුම් ගත්ත නිසා මම ඒක ළඟ වීඩියෝස් දැම්මා. ඉතින් මේ වීඩියෝ වැඩිවීමත් එක්ක ටික කාලයක් යනකොට එක පාරට views හිතාගන්න බැරි විදිහට වැඩි වෙන්න ගත්තා. ගොඩක්ම වැඩි වෙන්න ගත්තා. ඒක නිසා මම කල්පනා කරා වීඩියෝ දාන කරා නවත්තන්න හොඳ නැහැ. මොකද subscribe එන්න ටික ටික වැඩි වෙන නිසා. මොකද ඒකම අර වීඩියෝ වලට හුරු වෙච්ච පිරිසක් ඉන්නවා. ඒ කියන්නේ මෙයාගේ වීඩියෝ හැමදාම වැටෙනවා. මෙන්න මේ වෙලාවට වැටෙනවා. schedule එකකට වීඩියෝ වැටෙන හින්දා කට්ටිය එකතු වෙනවා. ඒ කියන්නේ consistency කියලා ඔයගොල්ලෝ අහලා ඇති. ඒ කියන්නේ වෙලාවට වීඩියෝ එකක් දානා වගේම වීඩියෝ එක අනිවාර්යෙන් වීඩියෝ එක ඇතුළ හරියත් අනිවාර්යෙන් හොඳ වෙන්න ඕනේ. එතකොට තමයි ගොඩක්ම සාර්ථක වෙන්නේ. ගොඩක්ම අර දුර යන්න තියෙන ගමන ඉක්මනින්ම ඔයාට ඉවර කරගන්න පුළුවන්. ඒක සාර්ථක ක්‍රමයක්. ඒ වගේම අපි කරන වැරද්දක් තමයි subscribe දිහාම තමයි බලාගෙන ඉන්නේ. views subscribe දිහා බලාගෙන. ඉතින් මමත් ඔය මුලදී ඒ දේ බැලුව නිසා තමයි මට වෙනත් ක්‍රම වලට යන්න හිතුනේ. පස්සේදී මම ඒක බලන එක ඇතෑරියා. videos දාන එක ගැන තමයි මම හිතුවේ. මම බැලුවේ videos ප්‍රමාණය වැඩි කරගන්නේ කොහොමද කියලා. එක දිගට videos හදාගෙන ගියා. මම subscribe අඩු වෙනවද වැඩි වෙනවද මේ වෙහුවේ නැහැ. ඉතින් එතන තමයි සාර්ථකත්වයේ තිබුණේ. මොකද මට අර කම්මැලිකම එන්නේ නැහැ. අර subscribe බලනකොට නිතර views බලනකොට හදන්න හිතෙන්නේ නැහැ videos. මගේ videos වල අවුලක් තියෙනවද මෙන්න මේ දේවල් තමයි එතකොට ඒවට කාලය වැය කරනකොට අපිට වීඩියෝස් හදන්න වෙන්නේ නැහැ. ඒක නිසා වීඩියෝ ප්ලෑන් ඔයගොල්ලෝ මොකේ හරි පොතක සටහන් කරගන්න. මෙන්න මේ වීඩියෝ කරනවා මේ කරනවා ඒව ඔක්කොම සටහන් කරගෙන එක දිගට වීඩියෝස් කරගෙන යන්න. ඔයාලට ලේසි ඉස්සෙල්ලා තෝරගෙන වීඩියෝ හදලා ඊට පස්සේ අමාරුවේ පස්සේ හදාගෙන යන්න. එහෙම කරන් පස්සේ ඔයා දන්නේම නැතුව වීඩියෝස් ප්‍රමාණයක් හැදෙනවා. අනිත් දේ තමයි ඔයා කරන වැරද්ද අනිත් අයගේ දේවල් හොයන්න යන්න එපා. අන්න එතෙන්දි තමයි ඔයාට ග්‍රෝ කරගන්න බැරිම channel එක. අනිත් අයගේ දේවල් හොය ඉන්නවා. ඒගොල්ලොන්ට කමෙන්ට් එකක් දානවා බැනලා වෙනත් account වලින් ගිහිල්ලා නැති වැරදි හොයලා කියනවා. මේ වගේ දේවල් කරන්න ගියොත් ඔයාට කවදාවත්
ඔයාගේ වැඩේ නම් කරන්න හම්බ වෙන්නේ ඔයාට හරියන්නේත් නැහැ. ඒ නිසා අනුන්ගේ දේවල් බලන්න එපා. එයාගේ channel එක බැලුවට කමන්නේ. මමත් මෙහෙම එක දිගට වීඩියෝස් කරන්න ඕනේ කියලා අන්න ඒ වගේ හොඳ තැන් වලට එන්න. හොඳ තීරණ වලට එන්න. අනුන්ට බැන බැන ඉන්නවට වඩා කවදාවත් ඒක කරන්න එපා. ඔයාගේ දේ ඔයා කරගෙන යන්න. තමන්ගේ වීඩියෝස් වල අඩුපාඩු හොයාගෙන මම දැන් මොනවද කරන්න ඕන මේ වගේ දෙයක් කරොත් හොඳයි. එතකොට බලන ප්‍රමාණය වැඩි වේද? වැඩි වෙලාවක් වීඩියෝ රඳවගෙන ඉන්න පුළුවන් වේද? මේ වගේ දේවල් තමයි හදන්න ඕන. thumbnail එකේ මගේ තව මොනවද ඇඩ් වෙන්න ඕන අනිත් අය කොහොමද හදන්නේ? මම කොහොමද ටිකක් වෙනස් විදියට මගේම විදියට කරන්නේ? අන්න එහෙම වුණාන් පස්සේ views වැඩි වෙනවා ඔයාගේ වීඩියෝස් වලට. මොකද පිරිසක් දැනට එකතු වෙනවා ටික ටික. ඊට පස්සේ තවත් ඉස්සරහට යන්න ගොඩක් වැදගත් වෙනවා. ඒ වගේම මම පොඩි ටෙස්ට් එකක් කරලා බැලුවා. සාමාන්‍යයෙන් මම නිකන් thumbnail එකක් දැවවා. මෙන්න මෙහෙමයි වීඩියෝ එක මෙන්න මේ ගැන කියලා. ඒ වගේම මම නැතුව දැම්මේ. එතකොට views ගොඩක්ම අඩු වුණා. ඊට පස්සේ මම ඉන්න ෆොටෝ එකත් එක්ක තමයි thumbnail මම දාලා තිබුණේ කලින්. ඉතින් එහෙම දැම්මම පස්සේ views වැඩි වෙනවා. ඉතින් ඔයා හුරු වෙච්ච ක්‍රමයකට ඔයාගේ ෆොටෝ එකක් දාලා ඔයා කැමති නම් මේ විදිහට වීඩියෝ කරන්න ඔයාගේ ෆොටෝ එකක් දාලා කරන්න. ඉතින් ඔයාට වඩා ફોකස් වෙන්න ඕන අර ටෙක්ස්ට් එක. එහෙම නැත්නම් කියන දේ. ඒ වගේම මොනවද තියෙන්නේ මේකේ කියලා ඒ වගේ දේවල් පෙන්වන්න කරන්න පුළුවන් ගොඩක් හොඳයි. ඒක ගොඩක්ම සාර්ථක වුණා මේ වගේ මට්ටමකට එන්න. මම කියන්නේ මම අතිසාර්ථකයි කියලා. කලින් channel එක ඕගොල්ලෝ දන්නේ නැති 28000ක් subscribe හිටියා. ඒ channel එක දිගටම ගියා නම් අද වෙනකොට මම හිතනවා හොඳ තැනක තියෙන්න තිබුණා කියලා. ඉතින් මේ අලුත් channel එක මම පටන් ගත්තා. නමුත් ඕගොල්ලන්ට පේනවද මම ඒ ගැන දුක් වෙවි ඉන්නව. එහෙම මුකුත් නැහැ. මම උත්සාහවන්තව channel එකේ ඉගෙන ගත්ත දේවල් එක්ක මම මේ channel එකත් කරගෙන යනවා. එහෙම කලින් channel එක නැතුණා කියලා ඒ ගැන හිතේ තින්නේ නැහැ. එහෙම හිතේ තින්න ගියා නම් කරන්න වෙන්නේ නැහැ. watch time එක ඉස්සර වගේ එන්නේ නැහැ. මේ වගේ හිතේ හිටියේ නැහැ. මම දිගටම වීඩියෝස් කරගෙන ගියා. දැනටත් මේ කරන්නේ මේ විදිහට. ඒක නිසා ඕගොල්ලොන් ගැන විශ්වාසයක් ඇති කරගන්න ඕන. අනිවාර්යෙන් subscribe views ගැන නෙමෙයි. ඔයාගේ thumbnail එක, title එක, description එක, tag වගේ දේවල් ගැන හිතන්න. ඒ වගේම කරන වීඩියෝස් ප්‍රමාණය ගැන හිතන්න. ඒ වගේම වීඩියෝ එකේ හරය ඇතුළත තියෙන දේවල් ගොඩක්ම හොඳ වෙන්න ඕන. එතකොට අර වීඩියෝ එකේ තියෙන වටිනාකම වැඩි. ඔයා කිව්වේ thumbnail එකෙන් YouTube channel එක හදන විදිය. නමුත් සමහර අයට email එක හදා ගන්න තේරෙන්නේ නැහැ. එතින් ඔයා ඇල්ලුවා email එකක් කොහොමද හදන්නේ? ඊට පස්සේ YouTube channel එක හදන්න. ඊට පස්සේ ඊටු ටික ආවා. අන්න ඒ වගේ ඔයාගේ වීඩියෝ එකේ වටිනාකම වැඩි කරගන්න. සමහරවිට බලන කෙනාට email එකවත් හදා ගන්න බැරි වෙන්න පුළුවන්. ඒක නිසා ඔයාගේ වීඩියෝ එක බැලුවම පස්සේ එයා ගොඩක් සතුටු වෙනවා. ඊට පස්සේ අනිවාර්යෙන් subscribe වුණත් වැඩි වෙනවා. ඊට පස්සේ එයා දිගටම ඔයාගේ channel එකත් එක්ක රැඳිලා ඉන්නවා. ඉතින් ඒක ගොඩක් වැදගත් වෙනවා ඔයාගේ channel එක grow කරගන්න. අනිවාර්යෙන් ප්‍රසිද්ධිය grow වීම channel එකේ එහෙම නැත්නම් reach එක වැඩි කරගන්න ඕන නම් අනිවාර්යෙන් videos වැඩි වෙන්න ඕන. වීඩියෝ එකේ හරය හොඳ වෙන්න ඕන. හරයට වඩා ගොඩක් වෙලාවට විශේෂයෙන්ම videos ප්‍රමාණය වැඩි කරන්න බලන්න. හරය ඉබේම හැදෙනවා. ඒක අමුතුවෙන් හදන්න බෑ. ඔයා වීඩියෝ කරන විදිය අනුව තමයි ඔයා ඒක ඉගෙන ගන්න දේවල් අනුව තමයි මේ දේවල් හැදෙන්නේ. ඊට පස්සේ ඔයාට idea එකක් එනවා. කොහොමද videos කරන්න ඕන කියලා අනිවාර්යෙන් වීඩියෝ ප්‍රමාණය වැඩි කරගන්න. ඒක 100ද 200ද සමහරට 300 වෙන්නත් පුළුවන්. එතනින් පස්සේ ඔයාගේ channel එක අමුතුම පැත්තකට යනවා. ඒක නිසා අනිවාර්යෙන් ඔයා unique වෙන්න ඕනම ස්පොන්සර් එකක් ලැබුණත් හැම කුණුකඩම ගන්න යන්න එපා. ගැළපෙන්නේ නැතිව ගන්න එපා. අනිවාර්යෙන් ඒ ගැළපෙන විදියට ගන්න audience එකට ඇත්ත කියන විදියට ඔයා ඉන්න. ඒ ස්පොන්සර් කරන කෙනාගේ company එකේ තියෙන බොරු අහලා ඒව කරන්න යන්න එපා. අනිවාර්යෙන් ඔයා ඒගොල්ලන්ට උනත් කියන්නේ මම කරන්නේ මෙහෙමයි. හැබැයි මට ඇත්ත කියන්න ඕන කියලා. audience එකට විශ්වාසය ඇති වෙන විදියට videos කරන අනිවාර්යෙන් දවසක ඔයා මටත් වඩා ඉස්සරහින් දිවි අනිවාර්යෙන් channel එක grow කරගන්න පුළුවන්. මේ දේවල් කරොත් ඔයාට grow කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ක්‍රමයක් ඔයාට තියෙනවා නම් ඒවා කරගෙන යන විශේෂයෙන් වැදගත් වෙන්නේ videos ප්‍රමාණය. කෙනෙක් හරි මේකෙන් හැදෙනවා නම් තැනකට එනවා නම් මම හිතන ගොඩක් හොඳයි කියලා. මම කරපු දේ තමයි අවංකව කිව්වේ. ඉතින් මම මේ ගොඩක් දේවල් කෙටි කරලා තිබ්බේ. තව ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඉස්සරහට අපි කතා කරමු ඒ ගැන. අනිවාර්යෙන් වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඔයාගේ අදහසක් පහල comment section එකේ කියන්න. ඔයා මොනවද කරේ? ඒ වගේම මේක සාර්ථකයිද? ඔයා මොකද්ද හිතන්නේ කියලා අනිවාර්යෙන් comment එකක් දාන්න. ඒ වගේම subscribe කරන නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරොත් ඔයාට මේ වගේ videos ඉදිරියට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ bell icon එක click කරොත් තමයි ඔයාට පණිවිඩයක් ලැබෙන්නේ. ඒ වගේම යාළුවෝ අතර ඔයාට පුළුවන් share කරගන්න. දන්න කියන අය අතර ඔයාට පුළුවන් කැමති නම් මේ වීඩියෝ එක හොඳ නම් හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් share කරගන්න. මේ වගේ තවත් වීඩියෝ එකක් හැමතිස්සෙම සුබ දවසක්. අපි ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු. නිතරම මම කල්පනා කරන්නේ මම හොඳට කරා කියලා නේ. එහෙමයි. මම තමයි හොඳටම කරේ.